PickMe truck. PickMe truck trip එක ලබාගත් මොහොතේම ඔබ පාරිභෝගිකයා සමග ඇමතුමකින් සම්බන්ධ වී පහත කරුණු පිළිබඳව අසා දැනගත යුතුයි. ගමනේ ආරම්භක සහ අවසාන ස්ථානය පිළිබඳව නිවැරදිව දැනගන්න. ට්‍රක් රථයේ ප්‍රමාණය පිළිබඳව පාරිභෝගිකයාව දැනුවත් කරන්න. ට්‍රක් රථයේ ගෙන යා යුතු භාණ්ඩ පිළිබඳව අසා දැනුවත් වන්න. ආරම්භක ස්ථානයට ගිය පසු අදාළ භාණ්ඩ ට්‍රක් රථයට පැටිවිය හැකි දැයි නිවැරදිව තක්සේරු කරගන්නා තෙක් ගමන ආරම්භ නොකළ යුතුයි. භාණ්ඩ පැටවීම ආරම්භ කළ මොහොතේ ගමන් වාරය ආරම්භ කරන්න. ගමන් වාරය අවසන් කළ යුත්තේ භාණ්ඩ බෑමෙන් පසුවයි. ප්‍රවාහනය සඳහා අවසරපත් පර්මිට් අවශ්‍ය භාණ්ඩ පවතී නම් එම අවසරපත් තිබේ දැයි පරීක්ෂා කළ යුතුයි. සියලුම ප්‍රවාහන කටයුතු රජයේ නීති රීති සහ නියමයන් වලට අනුකූලව සිදුවිය යුතුයි. ප්‍රවාහනය කිරීමෙන් සිදුවන අනතුරු සහ අලාභ හානි සඳහා පික්මී ආයතනය වග කියනු නොලැබේ. භාණ්ඩ පැටවීම සහ බෑම සඳහා සහාය වීම ඔබේ වගකීමක් නොවේ. නමුත් ඒ සඳහා සහාය වීම ඔබ සතු යුතුකමකි. භාණ්ඩ පැටවීම සහ බෑම ඔබ විසින් සිදු කරන්නේ නම් ඒ සඳහා සාධාරණ මුදලක් ගමන ආරම්භ කිරීමට කලින් සාකච්ඡා කර ගැනීම ඔබ සතු වගකීමකි. එම මුදල ලබා දීමට පාරිභෝගිකයා විසින් එකඟ විය යුතුය.